සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා කවි ස්ටුඩියෝ මාස්ටර් YouTube channel එකට. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මගේ channel එකෙන් කරන පළවෙනි photography editing tutorial එක සම්බන්ධව. ඉතින් මගේ channel එකත් එක්ක දිගටම ඔයගොල්ලෝ රැඳිලා ඉන්න කෙනෙක් නම් දන්නවා ඇති මම ඊට කලින් කරපු වීඩියෝ එක InShot application එක සම්බන්ධව. InShot application එක කියවම අපි දන්නවා video editing best application එකක් තමයි mobile video editing වලට InShot application එක. ඉතින් ඒක තමයි මගේ channel එකේ කරපු පළවෙනි video editing tutorial එක. ඉතින් ඒ වීඩියෝ එක බලලා නැත්නම් මම උඩ card එකක් විදිහට දාලා තියෙනවා. ඒ card එක click කරලා යන්න ඒ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම මතක ඇතිව බලලා එන්න. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ මෙන්න මේ වගේ නැත්නම් මෙන්න මේ වගේ ෆොටෝ එකක් කොහොමද edit කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ පේන ඇති මේ ෆොටෝස් දෙක දැක්කහම මේ ෆොටෝස් දෙකේදීම බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙලා තියෙනවා. ඉතින් ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එකක් බ්ලර් කරන්න සාමාන්‍යයෙන් කැමරාවක් වගේ දෙයක් අවශ්‍යයි. ඉතින් අපිට ෆෝන් එකෙන් මැනුවල් තමයි බ්ලර් කරන්න සිද්ධ වෙන්නේ. ඉතින් මැනුවල් බ්ලර් කරන්න මම ප්‍රධාන පෙළේ ඇප්ලිකේෂන් දෙකක් මේ සඳහා පාවිච්චි කරනවා. ඉතින් පළවෙනි ඇප්ලිකේෂන් එක තමයි Snapseed කියන ඇප්ලිකේෂන් එක. දෙවෙනි ඇප්ලිකේෂන් එක තමයි Lightroom කියන ඇප්ලිකේෂන් එක. ඉතින් ඔය ඇප්ලිකේෂන්ස් දෙක පාවිච්චි කරලා තමයි මම මේ එඩිටින් එක කරන්න යන්නේ. ඉතින් මේ සඳහා ඔයගොල්ලෝ දන්නවා ඇති Snapseed සහ Lightroom කියන ඇප්ලිකේෂන් දෙකම අද වෙනකොට නොදන්න කෙනෙක් නැහැ. ඉතින් අනිවාර්යෙන් මතක තියාගන්න ඔයගොල්ලෝ මේ එඩිට් එක කරන්න ඕන නම් අනිවාර්යෙන්ම Snapseed සහ Lightroom කියන ඇප්ලිකේෂන් දෙක ඔයාගේ ජංගම දුරකථනයෙන් නැත්නම් ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරලා තියාගන්න. ඉතින් අපි වැඩි කතා නොකර අපේ වීඩියෝ එකට යමු. මුලින්ම අපිට කරන්න තියෙන්නේ අපේ Snapseed application එක open කරගන්න එක. ඉතින් Snapseed සහ Lightroom කියන මේ application දෙක දන්නේ නැති කෙනෙක් දැන් වෙනකොට නෑ ගොඩක් වෙලාවට edit කරන කෙනෙක් ඕනම කෙනෙක් දන්නවා. මෙන්න මේ Snapseed application එක සහ Lightroom application එක. ඒතර අපි මුලින්ම කරන්න ඕනේ අපේ Snapseed application එක open කරගන්න එක. ඉතින් අපි Snapseed application එක සුපුරුදු පරිදි open කරගෙන මෙන්න මෙතන තියෙන මේ ප්ලස් මාක් එක ටච් කරනවා. ප්ලස් මාක් එක ටච් කරායින් පස්සේ අපේ ගැලරි එකට ඔටෝමැටිකලි යනවා. ඉතින් අපිට ඇල්බම්ස් වලට ගිහිල්ලා අපිට බ්ලර් කරන්න ඕනේ. නැත්නම් අපි කියනවා අපිට අවශ්‍ය කරන ෆොටෝ එක අපි ගිහිල්ලා සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරගත්තාන් පස්සේ මේ තියෙන ඉන්ටර්ෆේස් එක මෙතන tools කියන ඔප්ෂන් එකට යනකොට tools කියන ඔප්ෂන් එකේ පේන ඇති උඩ නැත්නම් මේ මැද හරිය වගේ මේ healing කියන ඔප්ෂන් එක. ඉතින් මේ healing කියන ඔප්ෂන් එක ටච් කරන්න ඕනේ. ඊට පස්සේ ටච් කරාන් පස්සේ ඔයගොල්ලෝ වෙනදී දැන් අපිට තියෙන්නේ මේක මකන්න අපිට ඕන සබ්ජෙක්ට් එක අපි මුලින්ම කරන්න ඕනේ මකා ගන්න එක. ඉතින් අපිට බ්ලර් කරන්න ඕනේ නැති අපිට හරියට සබ්ජෙක්ට් එක කියන්නේ මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙනවා කියලා. මෙතනදී මෙන්න මේ කොටස මට ඕනේ මෙන්න මේ කොටස තියලා අර බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරගන්න. දැන් ඔන්න සම්පූර්ණ අපේ ඒ සබ්ජෙක්ට් එක නැති වෙලා යනවා හයිලයිට් වෙනවා. ඊපස්සේ ටික් එක දාන්න. ටික් එක දැම්මම පස්සේ වෙනදී සම්පූර්ණ මේක empty හිස්ව තමයි තියෙන්නේ. දැන් ඔයගොල්ලන්ට ගන්න දෙන්නේ මෙන්න මෙතන තියෙනවා lens blur කියලා. lens blur කියලා ඔප්ෂන් එකක් පේනවා ඇති. lens blur කියන ඔප්ෂන් එකට යන්න. lens blur කියන ඔප්ෂන් එක ඔයගොල්ලන්ට පේනදී මේ තියෙන සම්පූර්ණ blur කරන්න. ෆොටෝ එකම blur කරන්න පුළුවන් අපිට. උපරිමයටම මම මේක blur කරනවා. එතකොට මෙන්න මේ තියෙන හැම ඔප්ෂන් එකක්ම වගේ බ්ලර් කර දාන්න. එතකොට අමුතු ලස්සනක් ගන්න පුළුවන්. චුට්ටක් විතර බ්ලර් එක අඩු කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට කැමති ගන්න මේක හදා ගන්න පුළුවන්. වින්ටේජ් එක උනත්. ඊට පස්සේ මෙතන මේ ටික් එක දාන්න. ඇප්ලයි එක දුන්නාන් පස්සේ ඔන්න සම්පූර්ණ දැන් අපේ ෆොටෝ එක බ්ලර් වෙලා තමයි පේන්නේ. දැන් මෙතනට අපි ඩබල් එක්ස්පෝෂර් කියන මේ ඔප්ෂන් එකට ගිහිල්ලා මෙන්න මෙතන දිනා ඇත්තේ ඔයගොල්ලන්ට වෙනදී ප්ලස් මාක් එකක් ඇත ෆොටෝ ඕපන් ඉමේජ් කියලා ඔප්ෂන් එකක්. එන්න ඒක ක්ලික් කරාන් පස්සේ ඇල්බම් කියන එකට ගිහිල්ලා ඔයගොල්ලෝ ඒ ෆොටෝ එකම අපි ඒ දාපු ෆොටෝ එකම ආපහු ගිහිල්ලා ආයි මේකට ඇටච් කරගන්න ඕනේ. ඇටච් කරගත්තා ඔයගොල්ලන්ට වෙනදී ඔයගොල්ලන්ට ඕන සයිස් එකකින් මේක හදා ගන්න ඕනේ.
ඊට පස්සේ වෙන නැති ඔයගොල්ලන්ට opacity කියලා option එකක්. මෙන්න මේ opacity option එකේ ඔයගොල්ලන්ට පුළුවන් අඩු වැඩි කරන්න උපරිමයටම දාන්න. ඒ කියන්නේ අනිත් පිටිපස්සේ තියෙන ෆොටෝ එක සම්පූර්ණ මැකිලා යන තරමට opacity එක option එක වැඩි කරලා මෙන්න මෙතන මේ apply option එක දෙන්න. දුන්නාම වෙන නැති අපිට කිසි දෙයක් පේන්නේ නැහැ background අර blur කරපු කිසි දෙයක් නැහැ. ඉතින් මේත් එක්ක මෙතන තියෙනවා ඔයගොල්ලන්ට වෙන නැති අපි redo undo කරන option එකට යනවා. එතකොට වෙන view edits කියලා option එකක් තියෙනවා. ඒකට ගියාන් පස්සේ මේ double exposure කියන option එකේ මෙන්න මේ විදිහට brush කරන tool එකක් තියෙනවා delete mark එකට පස්සේ mark එක. ඔන්න brush කරන tool එකට ගියාම අපිට දැන් මුකුත් පේන්නේ නැහැ. ඔන්න අපිට blur කරපු photo එක තමයි පෙන්නන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා මේ option එකට ගිහිල්ලා invert කරනවා. පස්සේ අපිට කරන්න තියෙන්නේ දැන් ඔන්න අපිට අවශ්‍ය subject එකට මේ ටික blur කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට අපි මේ ටික blur කරගන්න පටන් ගන්නවා. අපිට ඕන දැන් ඕන සබ්ජෙක්ට් එක blur කරගන්න මට මෙතනදී අත අවශ්‍ය වෙන්නේ නැති නිසා මම මේක සම්පූර්ණ blur කරගන්නවා. ඔගන්න පේනදී දැන් මම මේ සබ්ජෙක්ට් එක blur කරගන්නවා ගානට මට ඕන ප්‍රමාණයට මම මේක blur කරනවා. පොඩ්ඩක් අවුල් යනවා. මේක ඇත්තටම අවුල් කරගන්න එපා. ගොඩක් වෙලාවට ඕගොල්ලෝ මේ සබ්ජෙක්ට් එක ගානටම blur කරනවා චුට්ටක් මහන්සි වෙන්න ඕනි වැඩක්. මොකද අපි මේක manual blur කරන්න යොදා ගන්න පොඩි සරල option එකක් විතරයි. එතකොට ඔන්න ඔය විදිහට අපිට පුළුවන් මේක blur කරගන්න අපිට අවශ්‍ය ප්‍රමාණයට. ඊපස්සේ මෙතන තියෙන ඕගොල්ලන්ට වෙනදී ආයෙත් apply mark එක ගුවාම ඕන වෙනදී automatically මේක apply වෙලා තියෙනවා. apply වුණාම ඕගොල්ලන්ට පුළුවන් මේක අවශ්‍ය විදිහට කරගන්න. මෙතන හරියට මම blur කරගෙන නැහැ ඇත්තටම කිව්වොත්. මෙතන ඔයගොල්ලෝ හරියටම මේ subject එක අවට තියෙන හැම place එකක්ම blur කරගන්න ඕනි. මේ තියෙන්නේ කලින් විදිය, ඔන්න දැන් විදිය ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය විදිහට blur කරගන්න. මේක blur කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ මෙතන export කියන option එකට ගිහිල්ලා ඔයගොල්ලෝ දැන් කරගන්න ඕනි Lightroom software එකට මේක share කරගන්න එක. ඔයගොල්ලෝ මෙතන save දුන්නොත් ඔයගොල්ලන්ට පුළුවන් gallery එකට මේක automatically save කරගන්න. නැත්නම් ඔයගොල්ලෝ පුළුවන් share mark එක දුන්නාම ඔයගොල්ලන්ට පුළුවන් මේක save වෙලා තමයි මේක යන්නේ. save කරලා කෙලින්ම ඔයගොල්ලන්ට පුළුවන් Lightroom software එකට මේක add කරගන්න. දැන් තියෙන්නේ මේක save වෙන ගමන් දැන් මේක save වෙලා ඉවරයි. save වෙනවත් එක්කම අපිට පුළුවන් මේක Lightroom එකට අපේ application එකට Lightroom application එකට import කරගන්න. ඔන්න මම දැන් Lightroom application එකට මේක add කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා ඇති adding photo to all photos album. ඒ කියන්නේ Lightroom application එකට මේක අපි ඔන්න දැන් අපි add කරගෙන ඉවරයි. දැන් මේකෙන් back වෙලා යන්න තමයි තියෙන්නේ. දැන් අපි කරන්න ඕනේ අපේ Lightroom application එකට යන්න. ඉතින් Lightroom application එකට යන්න ඕනේ අපි අර import කරපු photo එක edit කරන්න. දැන් අපි කරන්නේ ගොඩක් වෙලාවට blur කියන effect එක සම්පූර්ණ ඉවරයි. අපි දැන් background blur කරන හැටි දන්නවා. දැන් යන්නේ අපි color grade එක දාන්න. ඉතින් මෙතන all photos කියන option එකට ගියාන් පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් අපි attach කරපු මේ photo එක තියෙනවා. ඉතින් දැන් අපි ඒ ෆොටෝ එක ඇතුළට යනවා. ඉතින් දැන් load වෙන ගමන් තියෙන්නේ ඔන්න දැන් අපේ ෆොටෝ එක load වුණා. දැන් අපිට මේ Lightroom application එක ගැන මම සරලව හැඳින්වීමක් කරොත් මේ Lightroom ගොඩක් පාවිච්චි කරන්නේ හොඳ edit කරන කට්ටිය color grades වලට. ඒ කියන්නේ color හදන්න තමයි ගොඩක් වෙලාවට මේ Snapseed එකට වඩා colors හදන්න මේ Lightroom මාර වැදගත්. ඒ කියන්නේ පට්ටම ලස්සන colors තියෙනවා, පට්ටම ලස්සන දේවල් ගොඩක් මේකේ තියෙනවා.
දවස් ගානේ අපිට දේවල් ඉගෙන ගන්න පුළුවන් මේ Lightroom application එකෙන්. Lightroom application එක ටිකක් සංකීර්ණයි. Snapseed පාවිච්චි කරලා මේක ටිකක් හුරු වෙන්න ටිකක් අමාරුයි. අපි සාමාන්‍ය වුණ කෙනෙක් දන්න දෙයක්. මම වුණත් හුරු වෙන්න ටික කාලයක් ගියා මේ Lightroom application එකට. ටික කාලයක් යද්දි මේක ගොඩක් දුරට අපිට පුරුදු වෙනවා. ඉතින් මම ඉස්සරහට මගේ channel එකේ මේ Kavi Studio Master YouTube channel එක තුලින් ඔයගලන්ට Lightroom editing tutorials විතරක් නෙමෙයි ගොඩක් apps වලින් කරන editing tutorials ටිකක් ගේන්න බලාපොරොත්තු වෙනවා වෙනම playlist හදලා. ඉතින් අද මට මේකේ color grade කරන්න ගියොත් ගොඩක් කාලය වැය වෙනවා වගේම තමයි වීඩියෝ එක ගොඩක් දැනටමත් දික් වෙලා තියෙන නිසා ගොඩක් තව දික් වෙනවා. ඒ නිසා මෙතනදී මම හදපු preset වගේක් තියෙනවා. ඉතින් මෙතනින් මම එකක් apply කරලා බලනවා මෙන්න මේ ෆොටෝ එකට. ඉතින් දැන් ඔයාලට පේනවාද මම මෙතන cinematic green කියලා මම හදපු preset එකක් තියෙනවා. මම මේක apply කරනවා. ඉතින් apply කරාම පේනවාද ඉතාලම අමුතු cinematic ගතිය. අපි දැන් මේදී ඉන්නේ කලින් ගත්ත ෆොටෝ එක. දැන් before ඔන්න after ලස්සන්ට තියෙනවා ෆොටෝ එක. අමුතුම ලස්සනක් තියෙනවා. ෆොටෝ එක නිකන් අපි නූලකින් ගැට ගහලක්වත් මුකුත්ම පේන්නේ නැහැ. අපි මෙතන දැන් තීච්ච විදියට වඩා ගොඩක්ම වෙනස් විදිහක්. ඉතින් මෙතනදී අපි පාවිච්චි කරේ සම්පූර්ණ Snapseed සහ Lightroom කියන application දෙක විතරමයි. ඔයගොල්ලන්ට දැන් දැක්කා වගේම. ඉතින් මෙතනදී මම කිසිම වෙන application එකක් පාවිච්චි කරේ නැහැ. background එක ලස්සනට blur වෙලා තිනවා. අමුතුම unique විදියට දැන් මෙතනදී තියෙනවා. ඉතින් මෙතනදී අපිට තියෙන්නේ ඊපස්සේ ඔයගොල්ලන්ට ඕන logo එකක් add කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම දන්න තරමින් Lightroom application එකේදී logos add කරන්න බෑ වගේම තමයි titles type කරන්න බෑ. මේ නිසා මම මේක share කරනවා මගේ Snapseed application එක මගේ පුංචි logo එක මම මේ ෆොටෝ එකට attach කරගන්නේ ඒ Snapseed application එක හරහා. ඒ උගන්ටත් Snapseed වගේ වෙන්න පුළුවන් PixArt වෙන්න පුළුවන් ඔය application වලට share කරලා මෙන්න මේ ෆොටෝ එකට පුංචි logo එකක් add කරගන්න. ඒක උඩ ගොඩක් ලස්සනයි ෆොටෝ එකටත්. ඉතින් මෙතන ඔයගොල්ලන්ට මම Snapseed එක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ මේ text කියන දේ. ඒතකොට text එකෙන් තමයි මම ගොඩක් වෙලාවට මේකෙදී logo එකක් විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් මගේ සුපුරුදු පරිදි Kavi photography කියන පුංචි logo එක add කරනවා මම මේකට. ඉතින් අමුතුම ෆොටෝ එකට බාධාවකුත් නැහැ. අමුතුම ලස්සනක් තියෙනවා. සිනමැටික් ගතියක් තියෙන නිසා තමයි මේ පාවිච්චි කරන්නේ. ගොඩක් ලොකු ලෝගෝස් පාවිච්චි කරන්න එපා. ඒක ටිප් එකක් විදියට දෙන්න පුළුවන් මේ. මොකද ෆොටෝ එකට උනත් ඩැමේජ් වෙන්න තියෙන ප්‍රවණතාවය වැඩි. ඒ කියන්නේ කැත වෙනවා. ගොඩක් වෙලාවට ෆොටෝ එකට වඩා ලෝගෝ එක ලොකු වුණාම ගොඩක්ම කැතයි. ඉතින් මේක අමුතුම ලස්සනක් තියෙනවා. අපිට පුළුවන් මේකෙදී opacity එක වැඩි අඩු කරන්න. එතකොට ඔයගන්න පුළුවන් ඕන ගානින් ඔයන්න තියාගත හැකියි. මේ වගේ ගන්න පුළුවන් logo එක add කරලා apply කරලා මෙතනින් share button එක දුන්නාම automatically අපේ gallery එකටම save වෙනවා. ඉතින් ඔය විදිහට සරල විදිහට ගොඩක් වෙලාවක් ගියෙන්නේ නැහැ. ගොඩක් කාලයක් ගත වුණෙත් නැහැ. මෙන්න මේ editing applications වලින් උගන්න පුළුවන් ලස්සන වැඩක් කරන්න. ඉතින් අපි අද වීඩියෝ එකෙන් කතා කරේ කොහොමද ෆොටෝ එක background එකක් හරියටම manual blur කරන්න කියලා. ඉතින් මෙතනදී මම ප්‍රධාන වශයෙන් යොදාගත්තා Snapseed සහ Lightroom කියන application දෙක. අපි මුලින්ම කරේ ඔන්න ෆොටෝ එකේ background එක Snapseed එකෙන් blur කරලා පස්සේ preset එකක් කරා Lightroom එකෙන් මේ ෆොටෝ එක edit කරන එක. ඉතින් Lightroom එකේ preset හදන විදිය, ඒ වගේම Lightroom එකේ editing කරන විදිය බලන්න නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා set වෙලා ඉන්න. එතකොට දිගටම මම දානවා Lightroom editing tutorials, ඒ වගේම අපි දැන් ප්‍රධාන පෙළේ තියෙන Snapseed editing tutorials, මේ වගේ applications වල editing tutorials ඉදිරියටත් මම මේ channel එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ලංකාවේ ගොඩක් වෙලාට මේ editing tutorials අඩුයි පිටරටවල් වලට වඩා. ඉතින් ඒක තමයි මගේ target එක. මුලින්ම ලංකාවේ මේ editing tutorials ටිකක් පෙන්වන්න ඕනේ. ඒතකොට තමයි කට්ටිය ගොඩක් එකතු වෙන්නේ මේ Lightroom සහ Snapseed applications එක්ක. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕනේ අපි දැන් වෙනකොට social media වල ගොඩක් දුරට ඇවිල්ලා තියෙන. ඒ කියන්නේ ගොඩක් වෙලාවට Instagram, Facebook වගේ social media වල උන් අපි pages ආරම්භ කරලා තිනවා. ඒ වගේම Instagram එකේ අපේ profile එකක් තියෙනවා වෙනම Kavi Studio Master. ඉතින් ඒකේ මම අලුතෙන් update කරන එක photos මම ගන්න photos සහ මම edit කරන photos සියල්ල මම Instagram එකේ දානවා. ඒ වගේම මගේ FB pages 3ක් තියෙනවා. පළවෙනි එක තමයි අපේ YouTube channel එකේ FB page එක. ඒක තමයි Kavi Studio Master. ඉතින් අනිත් page එක තමයි Kavi Studio Master Photography. අනිත් page එක තමයි Kavi Studio Master Videography. ඔයගොල්ලෝ පේනද මේ පැත්තේ දැන් මම පෙන්නන්නම් Kavi Studio Master,
Kavi Studio Master Photography සහ Kavi Studio Master Videography කියන pages ටික. ඉතින් මේ pages වලට ගිහිලා like එකක් දාලා මට අනිවාර්යෙන් support එකක් දෙන්න. ඉතින් මම description එකේ ඒවැ links දාන්නම්. එතකොට ඒවෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒවට පොඩි සපෝට්ස් දෙන්න. එතකොට අපිට ඉස්සරහටත් මේ වගේ වැඩ දිගින් දිගටම කරන්න පුළුවන්. ඉතින් මම වෙනද වගේම ඉල්ලන්නේ ඔයාලා මගේ channel එකට කැමති නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මාත් එක්ක දිගටම set වෙලා ඉන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කළොත් තමයි මම දාන videos එසෙනින් උණුවෙන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි තවත් දවසකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් එතෙක් ඔබට සුබ දවසක්.